මේ සතියෙත් බදාදා හැමෝම එකතු වෙලා ඉන්නේ physics බදාදා MCQ සාකච්ඡාවත් එක්ක. හරි. ඒ වගේම අද මේ වීඩියෝ එකේ මුල් කොටසේ පොඩිම පොඩි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා කට්ටියට. හැමෝම දකින්න ඇති 10 වෙනි කොටස කියලා උඩින් සඳහන් කරලා තියෙනවා. ඒ වුණාට මම දන්නවා බහුතරයක් මේක බලන කට්ටිය දන්නේ නැහැ. මේ වගේ වීඩියෝස් 10ක් මේ වෙනකොට අරගෙන අවිල තියෙනවා කියලා. මුලින්ම කියන්න ඕන මේ වීඩියෝස් 10 පුරාවටම කතා කරේ A level pass paper වල ගොඩක් අය අමාරුයි කියලා කියන පේසුරු MCQ තමයි සාකච්ඡා කරේ. ඉතින් පේසුරු MCQ හදනකොට හරි A level pass paper තමන් තනියම try කරනකොට හරි ගැටලු සහිත MCQ එකක් ආවොත් ඒ අදාළ ගැටලු සහිත MCQ එක මේ වීඩියෝ වල ගොඩක් දුරට තියෙන්න පුළුවන්. එතකොට මේ වීඩියෝ ඔක්කොම බලා ගන්න පුළුවන් ලිස්ට් එක මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකේ මම දාලා තියෙනවා. ඒ ලින්ක් එක උඩ ක්ලික් කරාම මුළු වීඩියෝ ලිස්ට් එකම බලා ගන්න පුළුවන්. ඒක සේව් කරලා තියාගෙන පුළුවන් ඒ වීඩියෝස් තමන් පාස් පේපර් කරනකොට අමාරු ගානක් ආපු වෙලාවට ඒ වීඩියෝ වලින් තමන්ගේ ගැටලුව විසඳ ගන්න. දැන් යමු අද කොටසට. හරි. අද අපි කතා කරන්න යන්නේ කාර්ය ශක්තිය ක්ෂමතාව කියන මාතෘකාව යටතේ. මේක ෆිසික්ස් වල ගොඩක් වැදගත් මාතෘකාවක්. ආලෝකය ගත්තත් ශක්තිය, ඊළඟට හම්බ වෙන ගුරුත්ව ශේෂ්ත්‍ර වගේ පාඩම් ගත්තත් කාර්ය ශක්තිය ක්ෂමතාව කියන පාඩමේ මූලධර්ම වැදගත්. ඊළඟට බර්නියුලි වගේ පාඩමක් ගත්තත් කාර්ය ශක්තිය ක්ෂමතාව වැදගත්. ඒ නිසා මේ කොටසේ තියෙන MCQ ටික හොඳට ෆිට කරගන්නවා කියන එක ගොඩක් වැදගත් දෙයක්. මං කලින් කිව්වා වගේම මේකේ වීඩියෝස් 11 12 වගේ තව ඉදිරියට කොටස් යටේවි. ඒ හැම වීඩියෝ එකකටම එකතු වෙන්න නම් එකම එක ක්‍රමයයි තියෙන්නේ. ඒ තමයි subscribe කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දැම්මහම මේ වීඩියෝ එකක් දාලා කියලා දැනුවත් වෙන්න කැමති නම් bell icon එක ක්ලික් කරන්න ඕන. හරි. එතකොට අද කොටසේදී මම මේ වීඩියෝ එකේ මුල් කොටසේදී මම මුලින්ම මේ කාර්ය ශක්ති ක්ෂමතාව මතක් කරගන්න පුංචිම පුංචි කෙටි ක්‍රමයක් තමයි මුලින්ම කියන්නේ. කාර්ය කියන එක මතක් කරගන්න වෙන මේ රූප සටහන ඕනම වෙලාවක කට්ටියට මතක් කරගන්න පුළුවන්. මේකෙන් MCQ එකකට හිර වුණොත් එහෙම කොතනක හරි මේ රූප සටහන ඉක්මනට මතක් කරගන්න පුළුවන්. බලන්න මේ කාර්යක පොළවෙන් ඇති වෙන ඝර්ෂණයට විරුද්ධව අරගෙන යනවා. විරුද්ධව යම් දුනක් අරගෙන යනවා. එතකොට යම් කිසි බලයකට එරෙහිව විස්ථාපනයක් කරනවා නම් එතෙන්දී කාර්යයක් වෙනවා. කාර්ය කරන්නේ තව පුද්ගලෙක් ඉන්න ඕන. මෙයා මත කාර්ය කරන්නේ තව පුද්ගලෙක් ඉන්න ඕන. එතකොට ඒ කාර්ය කරන මේ පුද්ගලයාගේ මෙයාගේ ශක්තිය වැය වෙන්න ඕන. ඒ වැය වෙන ශක්තිය මෙයාගේ ගබඩා වෙන්න ඕන. බලයට විරුද්ධව යන කෙනාගේ ශක්තිය ගබඩා වෙනවා. බලය අරගෙන යන එක්කෙනාගේ ශක්තිය අඩු වෙන්න ඕන. ඒසා තමයි මම මේ කිව්වේ කාර්යයට වැදගත්ම තියෙන සමීකරණ සහ ගොඩක් කට්ටියගේ පොත්වල නම් මේ සමීකරණ නැතුව ඇති. නමුත් MCQ වලට අවශ්‍ය වෙන්නම සමීකරණය තමයි මේක. ඊළඟට ශක්ති සංස්කෘති මූලධර්මයේ හැමෝම දැනුවත් කියලා මම හිතනවා. මොකද ඒක මේ පාඩමේදී ගොඩක් ලොකුවටම කතා කරන කොටසක් නිසා. ඒක මම පැහැදිලි කරන්නම් ඊළඟට තියෙන MCQ එකක් එක්ක. ඊළඟට ක්ෂමතාව කාර්ය බෙදන්න ඕන ගත වෙච්ච කාලයෙන් සහ මේ ක්‍රමයට හොයන්න පුළුවන් බලයවරක් ප්‍රවේග. ඊළඟට කාර්යක්ෂමතාව කිව්වහම කට්ටියගේ ඔළුවේ අදහසක් නැහැ එක පාට. මොකද ඒක ටිකක් දිග සමීකරණයක් තියෙනවනේ. ඒක මේ විදිහට මතක තියාගන්න. ඉන්පුට් කියන්නේ අපි ප්‍රතිදානය. හිතන්න මම මැෂින් එකකට ජූල් 100ක ශක්තියක් දුන්නා කියලා. හැබැයි අවුට්පුට් එක ඒ කියන්නේ මැෂින් එක වැඩ කරන්නේ ජූල් 80ක් විතරක් අරගෙන. එතකොට ඒකේ කාර්යක්ෂමතාව අපි කියනවා 100/80යි. දැන් ඔන්නම කාර්ය ශක්ති ක්ෂමතාවේ තියෙන මුල්ම තියරි කොටස් ටික පැහැදිලි කරලා ඉවරයි. දැන් අපි MCQ ටික බලන්න තමයි ඊළඟට යන්න හදන්නේ. මේ තියෙන්නේ අපි අද පැහැදිලි කරන්න යන පළවෙනි MCQ එක. හැමදාම කියනවා වගේ වීඩියෝ එක පෝස්ට් කරලා තනියම උත්තරේ try කරලා ඒ උත්තරේ check කරගන්න આવොත් ඒක ගොඩක් වැදගත් වෙනවා. මම මේ කියලා දෙන දේවල් හරියටම තේරුම් ගන්න. ප්‍රශ්නේ නම් හරිම පොඩි කියලා තමයි පේන්නේ. ඒ වුණාට ගොඩක් කට්ටියට උත්තරේ ගන්න තමයි ක්‍රමේ හොයා ගන්න බැරි. දැන් බලමු කොහොමද හරි පියවර වලින් උත්තරේ ගන්න කියලා. මම කලින් වීඩියෝ වල කියලා දුන්න විදියටම පළවෙනි පියවර තමයි රූපයක් ඇඳලා දීලා තියෙන දත්ත ටික ලකුණු කරගන්න එක. දෙවෙනි පියවර මම හැමදාම කියනවා වගේ අපෙන් අහන දේ පැත්තකින් ලියාගන්න එක. මේකෙදි අපෙන් අහන්නේ ක්ෂමතාව තමයි අපෙන් අහන්නේ. හරි. අපෙන් අහන්නේ දැන් එහෙනම් අපි කාර්ය දන්නව නම් කාලය දන්නව නම් අපිට පුළුවන් මොකද්ද ක්ෂමතාව හොයන්න. දැන් බලමු ගාණේ දීලා තියෙන දත්ත වලින් අපිට ලියාගන්න පුළුවන් සමීකරණ මොනවද කියලා. හරි. හැමදාම මම කියලා දෙන තුන්වෙනි පියවර. දීලා තියෙනවා පීඩනය. පීඩනයක් කියලා කියන්නේ බලයක් බෙදීම වර්ගඵලය. ඒ කියන්නේ මේ රුධිර ප්‍රවාහයක්නේ මිනිත්තුවට යන රුධිර ප්‍රවාහය මත මේ කියන හරස්කඩ මත බලයක් යෙදුවහම
ඒකෙන් තමයි මේ පීඩනේ ඇති වෙන්නේ. මම කියන එක පැහැදිලි ඇති. අනිවාර්යයෙන්ම කමෙන්ට්ස් දාන්න මේ කියලා දෙන දේවල් තේරෙනවද කියලා. එතකොට මටත් හිතෙනවා කට්ටියට මේ දේවල් තේරෙනවා. ඒ නිසා මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන එන්න ඕන කියලා. හරි. ඊළඟට පරිමාව කියලා කියන්නේ හරස්කඩ වර්ගඵලය වැඩි කිරීම මෙන්න මේ කියන දිග. මෙමම ලකුණු කරන දිග. එතකොට අපේ කාර්ය වෙන්නේ මොකක්ද? කාර්ය කියන්නේ බලය වරක් බලයට විරුද්ධව අරගෙන ගිය දුර. එහෙනම් F තියෙනවා මෙතන, L තියෙනවා. ඒ අයින් කරගන්න නම් අපි මොකද්ද කරන්න ඕන? මේ දෙක ගුණ කරන්න ඕන. මේ දෙක ගුණ කරාම A කැපිලා යනවා, අපිට කාර්ය හොයාගන්න පුළුවන්. කාලයේ ගාණේ අපිට දීලා තියෙනවා. මිනිත්තුවකට තමයි මෙච්චර රුධිර ප්‍රවාහයක් අරගෙන යන්නේ. එතකොට මෙතන අපි තප්පරවලටම හදලා ගත්තොත් ගාණ, මෙන්න කෙටි ක්‍රමයක්. ඒ තමයි මිනිත්තුවට හොයන්නේ නැතුව තප්පරවලට ගත්තොත් එකපාරටම අපිට ලැබෙන්නේ උත්තරේ. එතකොට මට ක්ෂමතාව ලියන්න පුළුවන්. දැන් මෙතනින් කාර්ය හොයාගන්න පුළුවන් කොහොමද පීඩනය වැඩි කරන්න ඕන පරිමාවේ. පීඩනය කොච්චරද? 1.2 වැඩි කිරීම 10^4 තියෙනවා පීඩනය. මේ තියෙන පරිමාව. දැන් මේක තප්පරයකට පරිමාව හොයන්න මම 60න් බෙදුවා. හරිනේ. එතකොට මට කෙලින්ම ලැබෙන්නේ මොකද්ද? ක්ෂමතාවයම තමයි. දැන් එතකොට මේක සුළු කරගත්තාම එහෙනම් ක්ෂමතාවයට අදාළ උත්තරය ගන්න පුළුවන්. ඒ සරලව ගන්න පුළුවන්. එහෙනම් මුලින්ම රූපයක් ලකුණු කර ගන්නවා. අපිට අපෙන් අහන දේ ලියා ගන්නවා. දීලා තියෙන தත්ත්ව වලින් සමීකරණයක් ලියනවා. ඊළඟට ඒකෙන් අපි උත්තරේ ලබා ගන්නවා. දැක්කනේ පියවර ටික. ඊළඟ MCQ වලටත් එහෙමයි. මම මේ MCQ කිහිපයක් විතරක් අරගෙන ආවිල්ලා ඒ ටික කියලා දෙන්නේ. MCQ ගොඩක් අරන් ආවට කලින් වීඩියෝස් වල කට්ටිය MCQ ඔක්කොම වගේ බලලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ හැමෝම බලන්නේ මුල් MCQ ටික වගේ විතරයි බලලා තිබ්බේ. මං හිතන්නේ MCQ ගොඩක් අරන් එන එක වැඩක් නැති නිසා වෙන්නේ නැති. ඒ ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. MCQ එක වීඩියෝකින් ගොඩක් අරගෙන එන එකද කිහිපයක් පැහැදිලි කරන එකද හොඳ කියලා. එතකොට මටත් දැනුවත් වෙන්න පුළුවන් ඊළඟ වීඩියෝස් වල කොහොමද ඒක කරන්න ඕන කියලා. මේ තියෙන්නේ අද දෙවැනි MCQ එක. මේක අර ගොඩක් වෙලාවට බහුලව හම්බෙන ශක්ති සංස්කෘති මූලධර්මය හා සම්බන්ධ ගැටලුවක්. එතකොට ඒක දාන විදිහත් මේකෙදි මම පැහැදිලි කරන්න. හැමදාම කියන වගේ එහෙනම් මේකෙත් මම රූපයක් ඇඳලා දත්ත ටික ලකුණු කරගත්තා. ඊළඟට ගාණ කියලා තියෙන දේ සහ ඊළඟට අපෙන් අහන්නේ මොකක්ද කියලා ඉල් දෙවනුව බලනවා. ඒ තමයි අපෙන් අහන්නේ ප්‍රතිරෝධී බලයක් කියන එක ගැන තමයි අහන්නේ. හරිද? ප්‍රතිරෝධී බලයක් තියෙනකොට මේක රික්තකයකදී මේ පන්දුව යවලා තියෙන්නේ. මේක වාතයේ තියෙන අවකාශයක. එතකොට රික්තකයකදී යවද්දී චලිතයට විරුද්ධව බලයක් ඇති වෙන්නේ නැති නිසා විරුද්ධව ඇති වෙන්නේ නැති නිසා ශක්තිය වැය කරගන්න නැතුව මෙතෙන්ටම යන්න පුළුවන්. විරුද්ධව බලයක් ඇති වෙන්නේ නැහැනේ. එතකොට මෙතෙන්දි චලිතයට විරුද්ධව බලයක් ඇති වෙන නිසා මෙයා ශක්තිය වැය කරමින් තමයි උඩට යන්න වෙන්නේ. එතකොට ශක්ති හානි වෙන නිසා තමයි මෙතෙන්දි අඩු දුරකට යන්න වෙන්නේ. දැන් මේකට විභව ශක්තිය දාගන්න නම් මුලින්ම විභව ශක්තිය දාන්න කලින් ඕනෙම ගානකදී විභව ශක්තිය ශූන්‍ය මට්ටමක් ලකුණු කරගෙන ඉන්න ඕන. හරිද? ඊළඟට මීටර් 5ක් උසට ගියා කියන්නකෝ. විභව ශක්තිය අපි දන්නවා mgh. හරිද? දශම 1යිනේ මේක ස්කන්ධේ. මෙතෙන්දී එහෙනම් කොච්චරක් ගබඩා වෙනවද? දශම 1 වරක් 10 වරක් මීටර් 5. හරි? මෙතෙන්දී දශම 1 වරක් 10 වරක් 2. ඔන්න ওই විදියට තමයි විභව ශක්තිය ගබඩා වෙන්නේ. මෙතෙන්දී විභව ශක්තිය බිඳුවයි. හැබැයි චාලක ශක්තියක් තියෙනවා. මෙතෙන්දී චාලක ශක්තියක් තියෙනවා. එකම චාලක ශක්තිය තියෙනවා. නමුත් මෙයාගේ වැඩි විභව ශක්තියක් ගබඩා වෙනවා. මෙයාගේ අඩු විභව ශක්තියක් ගබඩා වෙනවා. එහෙනම් මෙයාගේ අඩුවෙන් විභව ශක්තිය ගබඩා වුණේ ඇයි? ශක්තියක් වැය වුණා මෙන්න මේ වාත ප්‍රතිරෝධී බලයට විරුද්ධව ඉහළට එන්නේ. එහෙනම් මේ ශක්ති වෙනස ගත්තොත් මොකද අපිට එන්නේ? වාත ප්‍රතිරෝධී බලයට විරුද්ධව කාර්ය වාත ප්‍රතිරෝධී බලයට විරුද්ධව ඉහළට එන්න ගිය ශක්තිය. එහෙනම් මෙතන ශක්ති වෙනස තමයි අපි ගන්න ඕන. එතකොට මෙතන එනවා ජූල් 5ක් මෙතන එනවා. එතකොට මෙතන එනවා ජූල් 2ක් එනවා. එතකොට මේ දෙක අතර ශක්ති වෙනස වෙන්නේ ජූල් 3ක ශක්ති වෙනසක් තමයි මේ දෙක අතර තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේ දෙකම මේක කියන්න ඕන බර බලයට විරුද්ධව මේ දෙකම එනවා. ඒ ශක්තිය එතෙන්දි මොකද වෙන්නේ? විභව ශක්තිය බවට පත් වෙමින් මෙතෙන්දි ගබඩා වෙනවා මේ සම්පූර්ණ චාලක ශක්තියම. මේකේ සම්පූර්ණ චාලක ශක්තිය මෙතන විභව ශක්තිය විදියට නැත්තේ වෙන ශක්තියක් විදියට හානි වෙච්ච නිසා. ඒ තමයි වාත ප්‍රතිරෝධී බලයට විරුද්ධව කාර්ය කරන ශක්තිය වැය වෙච්ච නිසා. එහෙනම් මේ වැය වෙච්ච ශක්තිය කොච්චරද? ජූල් 3යි. අපි කිව්වා වැය වුණු ශක්තිය සමානයි කරපු කාර්යය. ඒක නිසා අපිට
මෙතෙන්ට සමාන කරගන්න පුළුවන් 3 ඒක සමානයි අරගෙන ආපු දුර අපි දන්නවනේ බලය වර දුර දුර අපි දන්නවා මීටර් 2යි එහෙනම් බලය අපිට හොයාගන්න පුළුවන් සරලව 1.5 නිව්ටන් කියලා මේ MCQ එකත් ඇත්තරම හොඳ MCQ එකක් තනියම try කරන්න ඊළඟට උත්තරේ බලමු මේකෙත් දිගට දීලා තියෙනවා විස්තරේ හොඳට පටලවන්න පුළුවන් ගානක් බලමු කොහොමද උත්තරේ ගන්න කියලා ඔන්න මම කලින් වගේම එහෙනම් මේකෙදිත් රූපයක් ඇඳලා දීලා තියෙන දත්ත ටික මේ විදිහට ලකුණු කරගෙන ඉවර හරි මේකෙදින වැදගත්ම දේ තමයි මේ වඳුරා මේ පාරවල් දෙකේම යන්නේ එකම ශ්‍රමතාවයකින් ඒ කියන්නේ ඒකක කාලයකදී එයා දෙන ශක්ති ප්‍රමාණය නියතව තියාගෙන තමයි යන්නේ ඒක පැහැදිලි වෙයි මම ඉස්සරහට කියලා දෙන විදිහට හරි දැන් මේ වඳුරා මෙතන ඉඳලා මම කලින් කිව්වා වගේ මුලින්ම විභව ශක්තිය මේකට සම්බන්ධයෙන් උසක් දීලා තියෙනකොට එහෙනම් විභව ශක්තිය ශූන්‍ය මට්ටමක් ගන්න ඕන අනිවාර්යයෙන් දැන් මේ වඳුරා මෙතන ඉඳලා මෙතෙන්ට ගියාගෙන අපි හිතමු H දුරක් කියලා වඳුරාගේ බර M කියලා ගමුකෝ MGH කියන විභව ශක්තිය මෙයා ගාව තියෙන මෙතෙන්ට යනකොට හරි අපි හිතමු මෙයා එතෙන්ට ගිහලා නැවතුණා කියලා එහෙනම් MGH කියන ශක්තිය තමයි ගබඩා වෙන්නේ මෙතෙන්දි විභව ශක්තිය බිඳුවයි මෙතෙන්දි MGH ගබඩා වෙනවා ඒක ගබඩා කරගන්න එයාට කොච්චර කාලයක් යනවද තප්පර 30 එහෙනම් එයාගේ ක්ෂමතාව තප්පර 30යි සරලව හරි මෙතෙන්දිත් මෙයා මෙතන ඉඳලා මොන පාරක ගියත් අපි ගන්න විභව ශක්තියට සිරස් උස ඒ නිසා මෙයාගේ ගබඩා වෙන්නේ MGH කියන විභව ශක්තියම තමයි ගබඩා වෙන්නේ. ඒ සඳහා එයාට යන කාලය එහෙනම් කොච්චර වෙන්න ඕනද? ඇයි බලන්න දීලා තියෙන වැදගත්ම தත්ය ක්ෂමතා සමානයි. එහෙනම් කාලය සමාන වෙන්න ඕන. මොකද එකම ශක්තියනේ. එහෙනම් මේ සඳහා එයාට යන්නේ 30යි. අපෙන් අහලා තියෙන්නේ මොකක්ද? මට කලින් මෙතන ලියන්න අමතකුණා අහලා තියෙන එක තමයි අපි මුලින්ම හිතාගන්න ඕන මොකක්ද අහන්නේ කියලා. ඒ අනුව තමයි අපි යන්න ඕන. මේ පාර දිග මීටර් 75යිනේ වේගයනේ අපින් අහන්නේ. ඉතින් එහෙනම් හරිම සරලයි 75 බෙදීම 30. බැලන්ස් එක තමයි එන්නේ. අද බලන්න යන අන්තිම MCQ එක තමයි ඊළඟට බලන්න යන්නේ. මේ තියෙන අවසාන MCQ එක. මේ MCQ එක මම මේ වීඩියෝ එකේදී හදන්නේ නැහැ. මේකේ ආන්සර් එක Telegram group එකේ ඉන්න කට්ටියට Telegram channel එකටත් ඊළඟට FB page එකටත් එවනවා. ඒ වගේම කලින් වීඩියෝ එකේදීත් මම මේ විදිහටම ගැටලුවක් දුන්න FB page එකට එවනවා කියලා. ඒ ගැටලුවේ විසඳුම දැන් මං ගාව තියෙනවා සහ මං FB page එකට ඒක ඇතුළත් කරා සහ Telegram group වල ඉන්න කට්ටියටත් එව්වා. ඉතින් මේ ගැටලුවත් Taman තනියම try කරන්න දවසක් වගේ ඇතුළත මම මේකේ answer එක එවනවා try කරලා ඉන්න. ඒ වගේම අන්තිම වශයෙන් ඉල්ලන එකම දේ තමයි වීඩියෝ එක ගැන හිතෙන දේ පහලින් comment එකක් දාන්න. අන්තිමටම අපේ තව videos වගේ පෙන්නාවි. ඒ videos වලටත් එකතු වෙලා මේ වගේ කැමතිනම් තවත් දැනුම වැඩි කරගන්න.